ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ උදේ කෑමට ගැලපෙන රසම රස කෑමක්. මේක බිත්තර රෝල් එකක්. පිටි අනන්න ඕන නැහැ, පිටි මෝලි නැහැ. හරිම ලේසියෙන් ඉක්මනටම ඔයාලට හදාන්න පුළුවන්. ඉතින් උදේට කාර්යබහුල ඔයාලට ඉක්මනටම උදේ කෑම ලෑස්ති කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේක. උදේ කෑමට විතරක් නෙමෙයි, රෑ කෑමට හවස තේ වෙලාවට උනත් ඔයාලට මේක ඉක්මනටම හදාගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදාන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මුලින්ම පිටි බැටර් එක හදාගන්න මම මේ බෝල් එකට එකතු කරනවා. බිත්තර 2ක්, ලුණු තේ හැඳි භාගයක්, ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප 2ක්. දැන් මේ ටික දාලා අපි චුට්ටක් විස්ක් කරගනිමු. ඊළඟට මම එකටම එකතු කරනවා පාන් පිටි කෝප් එකමාරකුයි, බේකින් පවුඩර් තේ හැඳි භාගයකුයි. දැන් ආයෙත් හොඳට විස්ක් කරලා පිටි බැටර් එක හදාගන්න. ඊළඟට බිත්තර මිශ්‍රණයක් අපි හදාගන්න ඕන. ඒකට මම මෙතන අරගෙන තියෙනවා බිත්තර 2ක්, අමු මිරිස් ටිකක්, තක්කාලි ටිකක්, කරපිංචා කොළ 2-3ක්, ලූණු ටිකක්, ඔයාලගේ රස අනුව ලුණු, ගම්මිරිස් කුඩු ඔයාලගේ රස අනුව ගන්න. මේ මිශ්‍රණ දෙකම දැන් ලෑස්ති. මම දැන් ඊට අමතරව චීස් ටිකක් ගන්නවා. ඉතින් ඔයාලා චීස් වලට කැමති නැත්නම් චීස් අනිවාර්ය නැහැ. දැන් පෑන් එකක් රත් කරලා මේ වගේ හොඳට තෙල් තවරන්න. ඊළඟට අපිට පුළුවන් මිශ්‍රණයෙන් කෝප 3 කාලක් වගේ මේ වගේ දාන්න. ඔයාලා මේක අඩු ගින්දරේ හදන්න ඕන, නැත්නම් ඉක්මනටම පිච්චෙනවා. දැන් අනිත් පැත්තට මාරු කරගන්න. දැන් අපිට පුළුවන් බිත්තර මිශ්‍රණයෙන් මේස හැඳි කීපයක් මෙන්න මේ වගේ උඩින් දාන්න. ඊළඟට ඔයාලා මේක පියන වහලා චුට්ටක් තැම්බෙන්න තියන්න. බාගෙට සෙට් වුණාම අනිත් පැත්තට හරව ගන්න. තත්පර 30කින් වගේ ආයෙත් අනිත් පැත්තට හරවන්න. ඊළඟට අපිට පුළුවන් චීස් ටික උඩින් දාන්න. මේකට ඔයාලා කැමති ඕනම චීස් වර්ගයක් ගන්න පුළුවන්. චීස් ටික දැම්මට පස්සේ චුට්ටක් දිය වෙන්න ඕන. ඒ නිසා අපි ආයෙත් චුට්ටක් වහලා තියමු. දැන් අපිට පුළුවන් තදට මේක මෙන්න මේ විදිහට රෝල් කරගන්න. මේක ඔයාලා රෝල් කළ ගමන්ම කපන්න එපා. චුට්ටක් නිවෙන්න තියන්න. නිවුනට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ කපා ගන්න. මේ බලන්න හරිම ලස්සන බිත්තර රෝල් එකක්. ඒ වගේම තමයි මේක හරිම රසයි. මේක සාමාන්‍ය පෑන් කේක් එකක රස නෙමෙයි තියෙන්නේ. මේක බිත්තර පරාට වලටත් වඩා ගොඩාක්ම රසවත් දෙයක්. ඉතින් හරිම ඉක්මනට ලේසියෙන් ඔයාලට හදාගන්න පුළුවන්. උදේ කෑමට, රෑ කෑමට, හවස තේ වෙලාවට උනත් හදන්න පුළුවන්. පුංචි දරුවෝ ඉන්නෝ නම් එයාලා ගොඩාක් කැමති වේවි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ගැටළු යෝජනාවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.